ඔයා දෙක කියලා තියන්න බැරිද? ඒ කියන්නේ දැන් ගේ ඇතුලේ තියන්නේ? ඔව්, ගේ ඇතුලේ තියාගන්න පුළුවන්. දැන් ගේ ඇතුලේ තියන්න පුළුවන්. දැන් එන්නේ. ඔයා හරිද? ආ, ඔයාගේ එක ගෙයි කාමරේක තියෙන්නේ. හොඳයි තියාගන්න පුළුවන්. ඔයාගේ කෑමක්ද? නෑ. ඔයාගේ පණ තියනවද? නෑ. ඔයාගේ පණ තියනවද? නෑ. ඔයාගේ එක පාවිච්චි කරන්නේ හැමෝම පාවිච්චි කරනවද නැත්නම් ස්පෙෂල් කවුරු හරි පාවිච්චි කරනවද? ස්පෙෂල් කියලා නෑ, අවශ්‍යතාව ගන්නවා ඕන කෙනෙක් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔයාට ගේ ඇතුලේ තියෙන දෙයක්ද? ඔව්. ඔයාගේ එක ඒ කියන්නේ පාවිච්චි කරන්න ඕනෙමද නැත්නම් පාවිච්චි ඕන නම් පාවිච්චි කරන්න පුළුවන්ද? ඕන පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔයාගේ කඩේ ගන්න තියෙනවද? ඔයාගේ පාවිච්චි කරේ නෑ කියලා ප්‍රශ්නයක් නැද්ද? නෑ. ඒක ඉතින් අවශ්‍යතාවත් එක්ක තමයි. එතකොට ඔයාගේ කොහොමද තියෙනවද? ඔව් තියෙනවා. ඔයාගේ එක හැම ගෙදරම තියෙනවද? හැම ගෙදරම කියන්න බෑ ඉතින්. ඔයාගේ ඉලෙක්ට්‍රොනික අයිටම් එකක්ද? ඔයාගේ එක ඔයාගේ එක ඒ කියන්නේ ළමයිද පාවිච්චි කරන්න වැඩිපුර වයසක අයද? ළමයිද වයසක අයද කියලා ගත්තට පස්සේ වයසක අය වෙන්න පුළුවන්. ළමයි කියන්නේ ළමයි කියන්නේ රේන්ජ් එක මං දන්නේ නෑ. වයස කියන්නේ ඒක ප්‍රශ්නයක්. ඔයාගේ කොහේ පාවිච්චි කරනවද? මම නම් පාවිච්චි කරන්නේ නෑ. සමහර පාවිච්චි කරනවා නේ. එතකොට වයසක කියන්නේ අවුරුදු 60ට වඩා උඩ අයද නැත්නම් අවුරුදු 40ට උඩ අයද එහෙම කියලා කියන්නේ අපේ අම්මලා තාත්තලා වගේ පාවිච්චි කරනවද? එහෙම පාවිච්චි කරන්න පුළුවන් අවස්ථාවක් ගන්න. එතකොට ඔයාගේ එක ඔයා පාවිච්චි කරන මොන වැඩකට? එහෙම කියන්නේ නෑ, ගොඩක් වැඩවල පාවිච්චි කරන එක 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 මේ සඳහාම කියලා නෑ. ඉතින් ඒක පාවිච්චි කරන එක එක ඒවල පාවිච්චකරන එක එක කැටගරිස් තියෙනවා. හරි. ඊට පස්සේ පොඩි අම්මා පාවිච්චි කරන එක. නැතුව මං දන්නේ නෑ. එතකොට ඔයාගේ එක පොඩි මම අහන්න එක ඔයා වෙලා නැතුව ඔයාගේ එක ඉලෙක්ට්‍රික් නේ කිව්වා නේ. කන දෙයක්ද? මං ඒක කන්න පුළුවන්. කන්න පුළුවන් දෙයක්ද? නෑ නෑ කන්න බෑ. කන්න පුළුවන්? නෑ නෑ කන්න බෑ. මේ ඊට පස්සේ ඔයාගේ ඩයපර් එකක්ද? ඈ? එතකොට ඔයාගේ බෑග් එකක් වගේ එකක්ද? නෑ. මේ හරි ඊට පස්සේ ඔයාගේ එක අපේ තාත්තලා පාවිච්චි කරනවද? පාවිච්චි කරන්නේ නැති. මං දන්නේ නෑ. අන්න ඔයා කතා. යා මම පාවිච්චි කරන්නේ. ඔයාගේ එක ගැහැණු පිරිමි භේදයක් පාවිච්චි කරනවද? ඔයාගේ එක ගෑනු අය පිරිමි අය ඔය පාවිච්චි කරනවද? එතකොට ඔයාගේ පොඩි පැත්තේ පාවිච්චි කරන්න පුළුවන්ද? ඔයාගේ පොඩි පැත්තේ පාවිච්චි කරන්න බෑ. අවුරුදු 6න් පහළ. 6න් පහළ නම් බැරි වෙයි බෑ. එතකොට ඔයාගේ එක මෙහෙමත් ගන්න පුළුවන් සයිස් එකක්ද? ඔව්. ඔයාගේ සිගරට් එකක්ද? නෑ. ඔයාගේ එක ඔයා කාමරේ තියෙනවද? ඔයාගේ එක හිතිරි නේද? නෑ. එතකොට ඔයාගේ එක ඔයාගේ ඇඳුම තියෙනවද? නෑ. ඔයාගේ ඔයාට තියෙනවද එක? ඔව්. එතකොට ඔයාගේ එක මොන පාටද? පාට. ඔයාගේ එක මේකප් මොන හරි අයිටම් එකක්ද? නෑ. බොරු කියන්න බෑ. බොරු කියන්න බැහැ බං. එතකොට ඔයාගේ එක අඳුරෙන් කන්න පුළුවන් ඕනේ. නෑ නෑ. එහෙනම් එහෙනම් කිව්වද? ඒක නෑ ඒක කිව්වේ නෑ නෑ. මම මේ හංගන් කරලා පුළුවන් වෙනවා. ඇතුළට තියාගෙන. ඔව්. ඔයාගේ කන දෙයක් නෑ කිව්වනේ. එතකොට එතකොට ඔයාගේ එක කලින් වැඩ ගන්න පුළුවන්ද? ඔයාගේ එක තමන් හදා ගන්න ඕනද නැත්නම් කඩෙන් ගන්නේ? හරි. ඔයාගේ එක ෆැන්සි අයිටම් එකක්ද? ෆැන්සි එකක් කරන්න පුළුවන්. ඔයාගේ එක ලිකර් එකක් තමයි නෑ. ඔයාගේ කන එකක් කියලා කිව්වනේ. කන්න බෑ. ඔයාගේ එක පොඩි කට්ටිය යූස් කරන්න පුළුවන්ද? පුළුවන්. ඔයාගේ එක පර්ෆියුම් එකක්ද? නෑ. ඔයාගේ එක පෑනක්ද? ඔයාගේ එක අල්මාරියේ තියෙන්නේ? එහෙම කියලා නෑ. නෑ තියෙනවා මොකක් හරි තැනක් තියෙනවනේ. මට ඕන නම් අල්මාරියේ ඔයාගේ එක මං අහන්නේ. ඔව් මං අල්මාරියේ තියෙනවා තමයි ඉස්සරහ. ඔයාගේ එක මටත් තියෙනවද? ඒක නම් දන්නේ නෑ මං. නෑ නෑ. තියෙන්නේ නැති තමයි ඔයාට. එතකොට දැන් නෑ. ඈ? දැන් නෑ. මං දන්නේ නෑ. එතකොට ඔයාගේ එක කියන්න පුළුවන් දේවල් තියෙනවා මේක. තියෙනවා ඔයාගේ එක ස්ටේෂන් එක මොනවා හරිද? නෑ. මං නෑ. ඔයාගේ එක තියෙන එකද? නෑ. ඔයාගේ එක පොට්ටයක්ද? නෑ. නතර කරන්න. නෑ. ඔය ඔයාගේ එක මම නෑ. ඔයාගේ එක පූල් බෑන් එකක්ද? නෑ. ඔයාගේ එක එකයිද තියෙන ගෙදර දැන්? එහෙම නෑ ඉතින්. මං ළඟ නම් දෙකක් තියෙනවා. ඔහොම ඉන්න මට අහන්න තියෙන්නේ. ඔයාගේ එක ඔයාගේ එක ඔයාගේ එක කන්න බෑ කියන්නේ. ඔයාගේ එක අතට ගන්න පුළුවන් කියලා කිව්වනේ. එතකොට ඔයාගේ එක මෙතන තියෙනවද? මෙතන නෑ. ඔයාගේ එක හංගලා පාවිච්චි කරනවද? නෑ. හංග ගත්ත ප්‍රශ්නයක් නෑ. හංගගෙන පාවිච්චි කරන්නේ නෑ. ඒක පාවිච්චි කරලා ඊට ගන්න නෑ. හංගගෙන පාවිච්චි කරන්න බෑ. ඔයාගේ එක ඔයාගේ මේ තියෙන ඔයාගේ එක. නෑ. ඔයාගේ එක. ඒ කියන්නේ කවුරුත් දැකලා මට නෑ. ඔයාගේ එක ලැප් එකද? ඔයාගේ එක දෙකක් තියෙනවා. හෙයාර් ඩ්‍රයර් එකක්ද? මට හෙයාර් ඩ්‍රයර් එකක් නෑ. දෙකක් තියෙනවා නේද? කියන්නම් වගේ පොඩි. ඔයාගේ එක ප්ලාස්ටික්ද? නෑ. ඔයාගේ එක දැන් කාමරේට ගිහලා කාමරේ දැන් තියෙනවද? මොන කාමරේද? මේ කාමරේ. මේ කාමරේ තියෙයිද දන්නේ නෑ. එහෙම බෑ. නෑ මට මතක නෑ. අර ඒ කාමරේ. ඒ කාමරේ නම් තියෙනවා අනිවාර්යෙන් තියෙනවා. දෝණියක් තියෙනවද? දෝණියක් අතට නම් නැද්ද පොඩි මං හිතන්නේ. මොකද දෙකක් තියෙනවා. කාමරේ මං දන්නවා කියලා නැති කියලා. දෝණියක් අතට නෑ මං හිතන්නේ. ඒක අල්ලන්න පුළුවන්ද? අන්න පුළුවන්. ඔයාගේ එක ප්ලාස්ටික් නෙමෙයි කිව්වනේ. ඔයාගේ අර මොනවා හරි වලින් හදලා තියෙන්නේ. ඉවරයි. දැන් මම ඔයාගේ එක ඔයාගේ දෙකක් තියෙනවා. අලුත් ඒවාද? පරණ. ඔයාගේ එක ඔයා ලංකාවේ ඉන්න අර ඉන්නකොට තිබුණාද? ලංකාවේ ඉන්න කොහෙද තිබුණාද? තිබුණා. ආ බෙරි වුණා. ඔයාගේ කරාබු කරන් තියෙනවා. කරාබු? නෑ. ඔයාගේ සෙල්ලම් දෙකද? නෑ ඔයාගේ තනන දේවල් නෑ. දඹුල් සද්ද. ඔයාගේ බාත්රූම් එකේ තියෙනවද? බාත්රූම් එකේ නෑ. ඔයාගේ එක ඔයාගේ එක ප්ලාස්ටික් වගේද? සමහරක් ඒවා ප්ලාස්ටික් වල තියෙනවා. හරි ප්ලාස්ටික් වෙන්නත් බැහැ. මට තව ලේසි කරන්න. එතකොට ඔයාගේ එක කන දෙයක්වත් නෙමෙයි ඇඳුම් තියාගන්නත් පුළුවන් නේ. මේ මතට අහු වෙන එක. ෆෝන් එකද? නෑ. ඔයාගේ එක සම්පූර්ණ ප්ලාස්ටික් නෙවෙයි කියන්නේ ලෝහ මොනවා හරි එකක් එකතු තියෙන්නේ. කියන්නේ හරි ලෝහ හරි මොනවා හරි එකතු ප්ලාස්ටික් නෙවෙයි. ඔය එහෙම ලෝහ මොනවා හරි තමයි තියෙන්නේ. පිහියද? එතකොට ඔයාගේ එක චාර්ජරේද? ඔයාගේ එක ගැව්වද? නෑ. නේද? ඒ ස්වාමීනි කියන එක. එතකොට ඔයාගේ එක කුස්සියේ පාවිච්චි කරන්නද? පාවිච්චි කරන්න පුළුවන්. හරි දැන් ඔයාගේ එක ළඟට ආවද? මම දන්නේ නෑ ඇඳ ගැරපු ළඟට ආවද? නෑ. නෑ. බටර් නයිෆ් එකද? නෑ. ඔයාගේ එක කපන්න මොනවා එකද? නෑ. ඔයාගේ එක මේ කතුර. ඔයාගේ එක ඔයාගේ එක මේ ප්ලාස්ටික් වලින් නෙමෙයි කිව්වනේ. ඔයාගේ එක අර මොනවා හරි ලෝහ එකකින්ද නෑ. ඔයාගේ එක අපි නෑ. ඔයාගේ එක වතුර වගේ මොනවා හරිද? බකට් එකක්ද? නෑ. ඔයාගේ එක ඔයාගේ එක මොකද්ද මේ? දෙකක් තියෙනවා. ප්ලාස්ටික් විතරක් නෙමෙයි. සෙරප්පු. මට දෙන්නේ නෑ. මට නෑ මට නෑ. මට තියෙනවා මෙන්න. ඔයාගේ කන එකක් කියලා කිව්වනේ. නෑ. ඔයාගේ කන්න මොනවා හරි දාගන්න පුළුවන්ද ඒකට? පුළුවන් අපි දාගෙන තියෙන ඉස්සර. ඉස්සර? ඊට පස්සේ ඔයාගේ එක ප්ලාස්ටික් කෑල්ලකුත් එක්ක එන එකද මේ? පැන්සලක්ද? එතකොට නෑ ඔයාගේ අර මේ එකට ඕන වෙනවා කියන්න බෑ මම ඒවා දන්නේ නෑ. ඔයාගේ ලොබ් එකේ ඒවා. නෑ නෑ එහෙම නෑ. එතකොට ඔයාගේ අපි ඉස්සර දාගෙන පාවිච්චි ඉස්සර පොඩි කාලේ ළඟ නෝන. ඔයාගේ එක වතුර බෝතලයක්ද? ඔයාගේ එක පොඩි කාලේ ළඟ වෙලඳ තියෙනවද? ඔයගොල්ලෝ ගෙදරට මං එනකොට ආවා. ඔයාගේ එක සමහර වෙලාවට මං හිතන්නේ සමහර වෙලාවට ඔයාගේ එක ඔයාගේ කන්න නෑනේ. ඔයාගේ එක ඔයා පොඩි කාලේ නම් අපිට තාම තියෙන්නේ. නෑ අලුත් නෑ. නෑ ඔයාගේ එක ඔයාගේ එක කන් මොනවා හරි කන්නද පාවිච්චි කරන්නේ? නෑ. එතකොට ඔයාගේ කණේ ගන්නකොට තනි ගන්න හම්බෙන්න පැකට් එකක දාලා. තනියම ගන්න පුළුවන් පැකට් එකකින් ගන්න පුළුවන්. නෑ ඊට පස්සේ ඔයාගේ එක ඔයාට තියෙන මොන පාටද? ඒ දෙක. ඒ පාට. ඇයි ඒ පාට ගන්න පුළුවන්? මට තියෙනවා කළු පාටක් තියෙනවා කළු පාටක් තියෙනවා. එතකොට ඔයාගේ එක කළුයි කොළයි. එතකොට ඔයාගේ එක අපි ඉගෙන ගන්න සෙල්ලම් කරන්න. ඒක සෙල්ලම් කරන්න අරන් එනවා නෙමෙයි මං සෙල්ලම් කරනකොට අරන් එනවා ඒක. ලේන්සුවද? ලේන්සුවද? නෑ නෑ. මගේ කියන්නේ උඹට විතරක් තියෙනවා මට නැති මොනවා. ඔයාට තියෙන්නේ එතකොට තියෙනවා අනිවාර්යෙන්. ඔයාට තියෙනවා අනිවාර්යෙන්. කළුයි කොළයි. තව ටිකක් ලේසි කරන්න. මේ කියන්නේ මේ මොනවද? සාමාන්‍ය ඔෆිස් වල එහෙම යූස් කරනකොට හයිලයිට්ද? හයිලයිටර්. කළුයි කොළයි කියන මොනවද අනිවාර්යෙන් තියෙන්නේ. දෙකක් තියෙනවා. ඔෆිස් වල යූස් කරන කටරද? ස්ටේෂනරි අයිටම්ස් නෙමෙයි. අර මේවා පේපර් කටරද? ස්ටේෂනරි නෙමෙයි කොහොමද? කළුයි කොළයි. අපි ක්ලෝස් කරන්න. කළුයි කොළයි කියන මොකද? පෙන් එක. පෙන් ඩ්‍රයිව්. පෙන් ඩ්‍රයිව් එක. මෙයාලා නෑ මං හිතන්නේ. අයියෝ අයියෝ. ඔය තමයි තියෙන්නේ..